ඈ යකෝ මූ පයින් ගැහුවනේ මගේ පොල් ගෙඩියට. හිටපන්කෝ මුත්තර අද මම යකෝ උඹ මගේ පොල් ගෙඩියට පයින් ගැහුවේ ඈ මේ කොච්චර වටනවද? උඹට තේරෙන්නේ නෑ ඉතින් ඕවා. උඹ ප්‍රසිද්ධ මන්නේ ප්‍රසිද්ධ. කවුද බං මේ අපේ වත්තේ ගුල් හාරලා තියෙන්නේ? මූද මන්ද? උඹද හැරුවේ? කෝ බං අර හරකා පේන්නේ නෑ නේද? ඒ වීඩියෝ කරන හරක ගැන නෙමෙයි බං මං කියන්නේ. තව හරකෙක් ඉන්නවා අපේ වත්තේ. අනිත් හරකා නම් මේ ඉන්නේ මගේ ඉස්සරහා. ඔහොම හිටපිය මුත්ත දෙන්න අද. ඔහොම හිටපන්. ඔහොම හිටපන්. ඔහොම හිටපිය. ඒ මං දුවන පුල් වීඩියෝ එකක් ගැන බලන්න ලස්සනට බලන්න. ඕක හොඳට පාතර කරලා ගනින් ඈ මාව කෙට්ටුවට පේන්න. අන්න මෙහෙම. හරි. ඔහොම එමු ඔහොම එමු ඔහොම. දුවල දුවල මට හති බං හොඳටම. මේ ලෝකෙ හැමෝම දුවන ජීවත් වෙන්නනේ බං. මං නම් දුවන්නේ ඇඟ අඩු වෙන්න. කවුද බං මට අර කහ බතලි කරන්නේ? මං බතලත් නෑ පහත් නෑ. ඔබ හිටපියක. මගේ TikTok එකේ ෆලෝවර්ස් ලක්ෂ පිල්ල බං. මරුනේ පට්ට සතුටුයි මට නම් අද. ඒ කාලේ නම් මාත් එක්ක හිටපු ඕගොල්ලෝ හැමෝටම හුඟක් ස්තුතියි. ඔයාලා මගේ තව වීඩියෝ බලන්න කැමති නම් YouTube එකට ගිහින් ලෙක්සා කියලා සර්ච් කරලා බලන්න. ඒකේ තියෙනවා තව දිග වීඩියෝ. එහෙනම් මං ගියා. බයි.